Hiroshan sir, Hiroshan sir. මොකද? අවුරුද්දෙන් කෙමිස්ට්‍රි ඒ ලෙවල් කරන්න පුළුවන්ද? මොකද බැරි? අවුරුද්දෙන් නෙමෙයි මාස 6 นุ කරන්න පුළුවන්. ඉතින් මේ අපි ළඟදී පටන් ගන්න 2026 ඒ ලෙවල් කරන අය වෙනුවෙන් අවුරුද්දෙන් ඒ ලෙවල් කෙමිස්ට්‍රි කරන වැඩසටහනක්. ඉතින් සර් කෙමිස්ට්‍රි අවුරුද්දෙන් නෙමෙයි අවුරුදු 5ක් කරත් සමහර ළමයින්ට කැම්පස් යන්න බෑනේ. අවුරුදු 5ක් වෙන්නේ. ෂයි තුනම කරලත් කැම්පස් යන්න බැරි වෙනවා නේ. ඒකට හේතුව තමයි නිසි වැඩපිළිවෙලක් තියෙන තැනකට ඇවිල්ලා ඉගෙන ගන්න නැති එක. ඉතින් අපි 2026 ඒ ලෙවල් කට්ටියටත් එන්න පුළුවන්, ඒත් එක්කම 27 කරන කට්ටියටත් අවුරුද්දෙන් කරගන්න කැමති ඇම්ම තියෙන අයට එන්න පුළුවන්. ඇවිල්ලා වැඩේ කරගන්න පුළුවන්. අපි නිශ්චිත වැඩපිළිවෙලකට මේ වැඩේ කරනවා. ඉතින් මේක වැඩපිළිවෙල ගැන ඔයාලට දැනගන්න පුළුවන්. මං YouTube channel එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මං ඒකේ ලින්ක් එක ඔයාලට දෙන්නම්. ඔයා ඒකෙන් ගිහිල්ලා බලන්න කොහොමද අපේ වැඩපිළිවෙල කියලා. සුපිරි වැඩපිළිවෙලක් තියෙන්නේ. ඉතින් සර් සාමාන්‍ය ටියුෂන් එක මුල් පාඩම් දෙක කරන්නත් අවුරුද්දක් ගන්නවනේ. ඒක ටියුෂන් එකනේ. ඒ නිශ්චිත වැඩපිළිවෙලක් නැති තැනකට ගියොත් ඔයාට ඇත්ත කතාව අවුරුදු 5ක් ගියත් කෙමිස්ට්‍රි වලට ඒකක් ගන්න බෑ තමයි. කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ? කොහෙද මේක තියෙන්නේ? ඔන්ලයින්ද ෆිසිකල්ද? නුවරට කට්ටියට ෆිසිකල් පන්තියක් තියෙනවා. ඒත් එක්කම කිසිම ගැටලුවක් නෑ. ඔයා කොහේ හිටියත් අවුලක් නෑ. ලංකාවේ ඕනම තැනක ඉඳලා ඔයාට ඔන්ලයින් පන්තියට සහභාගී වෙන්න පුළුවන්. එතකොට ටියුට් ගන්නෙ කොහොමද? ටියුට් මෙහෙමයි, මේ වැඩසටහන ඔයාලා වීඩියෝ එක බලන්න අදියර 4කට තියෙන්නේ. එතකොට අදියර 4ට පොඩි ගාණක් අපි ගන්නෙ. ඒ කියන්නේ ඒ කියන්නේ ක්ලාස් ෆී එකක් නෙවෙයි, වැඩසටහන අදියර 4කට අපි කොටස් 4කට පොඩි මුදලක් ගන්නෙ. ඉතින් ඔයා පළවෙනි අදියර මිලදී ගත්තට පස්සේ ඔයාට ටියුට් පැක් එක ගෙදරටම එනවා. ඉතින් ඔයාට තියෙන්නේ කරගන්න විතරයි. කිසිම කරදරයක් නෑ මේකට එන එක. ගොඩාක් ලේසි. එහෙනම් පන්තියෙන් හම්බෙමු.